අද මම ඔයාලට වටලප්පම් එකක් හදන හැටි තමයි පෙන්වන්න යන්නේ. හැබැයි මේ වටලප්පම් එක ටිකක් විශේෂයි. ඒ තමයි මම මේ වටලප්පම් එක හදන්න පාවිච්චි කරන්නේ අමුද්‍රව්‍ය 3යි. ඒ වගේම තමයි සාමාන්‍යයෙන් වටලප්පම් හදන්න අපිට හකුරු ඕන වෙනවා. හකුරු නැතුව තමයි මම මේ වටලප්පම් එක හදන්න යන්නේ. එහෙනම් අපි බලමු කොහොමද මේ අමුද්‍රව්‍ය 3ෙන් හකුරු නැතුව වටලප්පම් එක හදන්නේ කියලා. මේ වටලප්පම් එක හදන්න මම බිත්තර 8ක් අරගෙන තියෙනවා. මුලින්ම මේ බිත්තරට අපි හොඳින් ගසා ගන්න ඕන. මේක ඔයාලට බීටර් එකක් පාවිච්චි කරලා කරගන්නත් පුළුවන්. නැත්නම් බ්ලෙන්ඩර් එක යූස් කරලා බ්ලෙන්ඩර් එක පාවිච්චි කරලා මේ බිත්තර ටික ගසා ගන්න පුළුවන්. මම අද බ්ලෙන්ඩර් එකට දාලා තමයි මේ බිත්තර ටික ගසා ගන්න යන්නේ. මේ වගේ බිත්තර එකින් එක අරගෙන වෙනම භාජනයකට දාලා ඊළඟට බ්ලෙන්ඩර් එකට එකතු කරගන්න. මොකද සමහර වෙලාවට බිත්තර නරක් වෙලා තියෙන පුළුවන්. ඒක නිසා මේ වගේ වෙනම එක භාජනයක කඩලා ඊළඟට බ්ලෙන්ඩ් එකට එකතු කරගන්න. හරි මම දැන් බිත්තර ටික ඔක්කොම බ්ලෙන්ඩ් එකට දාගත්තා. දැන් මේ ටික හොඳින් බ්ලෙන්ඩ් කරගන්න තමයි හදන්නේ. මේ තියෙන්නේ මම හොඳින් බ්ලෙන්ඩ් කරගත්තු බිත්තර ටික. ඊළඟට මේ ගසාගත්තු බිත්තර ටිකට සීනි ග්‍රෑම් 250ක් එකතු කරගන්න. සීනි එකතු කරගෙන නැවතත් හොඳින් සීනි දිය වෙනකම් බ්ලෙන්ඩ් කරගන්න ඕන. මේ තියෙන්නේ මම සීනි එකතු කරගෙන බ්ලෙන්ඩ් කරගත්තට පස්සේ දැන් මේ මිශ්‍රණය වෙනම භාජනයකට දාගන්න ඕන. ඊළඟට මේ වටලප්පම් එක හදන්න අපිට පොල් කිරි ඕන වෙනවා. ඔයාලා පොල් බෑයක උකු පොල් කිරි අරගන්න ඕන. කෝප්පයක් විතර උකු පොල් කිරි කෝප්පයක් අරගෙන අපි කලින් ගසාගත්තු බිත්තර මිශ්‍රණයට මේ වගේ පොල් කිරි ටික එකතු කරගන්න. පොල් කිරි එකතු කරගෙන හොඳින් මේ ටික කලවම් කරගන්න ඕන. ඊළඟට බ්ලෙන්ඩර් එකක් පාවිච්චි කරලා එනසල් ඇට 3ක් විතර කරත්මුංගු එකක් විතර කුරුඳු කෙබිලි දෙකක් විතර එකතු කරගෙන මේ ටික හොඳින් කුඩු කරගන්න ඕන. දැන් මේ කුඩු කරගත්තු එනසල් කරාබුන් නැටි කුරුඳු ටික බිත්තර මිශ්‍රණයටම එකතු කරගෙන හොඳින් කලවම් කරගන්න. ඊළඟට මේ වටලප්පම් එක මම තඹ ගන්න මේ වගේ තැටියක් අරගෙන තියෙනවා. මේ තැටියේ මුලින්ම හොඳින් බටර් ටිකක් දාගන්න ඕන. මේ වගේ අඩියටයි වටේ හොඳින් බටර් ටිකක් දාගන්න. ඊළඟට මේ වගේ තාච්චියක් ලිපේ තියලා ගින්දර අඩු මට්ටමින් තියාගන්න. ඊළඟට මේ තාච්චියට සීනි කෝප්ප කාලක් විතර එකතු කරගන්න. සීනි ග්‍රෑම් 60ක් විතර වගේ මේකට එකතු කරගෙන මේ සීනි ටික හොඳින් දිය කරගන්න ඕන. අපි සීනි ටික හොඳින් උණු කරගෙන කැරමල් එකක් තමයි හදාගන්න යන්නේ. මේ වගේ සීනි ටික හොඳින් දිය වුණාට පස්සේ මේක ටිකක් සාමාන්‍ය තද පාටට යනකම් ටිකක් මේ වගේ කලවම් කරගන්න. හැබැයි මේක ගොඩාක් කළු කරගන්න එපා. කළු වුණොත් මේ සීනි ටික මේ කැරමල් එක තිත්ත රස එනවා. ඒකින්ද ගොඩාක් කළු කරගන්න එපා. ගින්දර අඩුවෙන් තියාගෙන මේක ටිකක් තද පාට වෙනකම් හදාගන්න ඕන. ඊළඟට මේ සීනි ටික මේ වගේ තද පාටට හැරුණාට පස්සේ මේ වෙලාවේදී මේකට හොඳින් උතුරන උණු වතුර ටිකක් එකතු කරගන්න. මේකට අනිවාර්යයෙන්ම හොඳින් උතුරන උණු වතුර එකතු කරගන්න. ඇල් වතුර එහෙම එකතු කරගන්න යන්න එපා. ඇල් වතුර එකතු කරොත් මේක ඉටි ගුලියක් වගේ ගුලි වෙනවා. ඒක නිසා අනිවාර්යයෙන්ම හොඳින් උතුරන වතුර ටිකක් එකතු කරගෙන අවශ්‍ය ප්‍රමාණයට මේ වගේ කැරමල් එක හදාගන්න. දැන් මම මේ වටලප්පම් එකට ඕන කරන කැරමල් එක හදාගෙන තියෙන්නේ. ඊළඟට මේ හදාගත්තු කැරමල් එකකින් භාගයක් විතර අපි බටර් ගාගත්තු තැටියට මේ වගේ දාගන්න. තැටියේ අඩිය වැහෙන්න මේ වගේ කැරමල් එකකින් භාගයක් විතර එකතු කරගන්න. ඉතුරු කැරමල් ටික අපි කලින් හදාගත්තු බිත්තර මිශ්‍රණයට එකතු කරගන්න. එකතු කරගෙන හොඳින් දිය කරගන්න ඕන. දැන් මේ වෙලාවේදී මේ බිත්තර මිශ්‍රණයට ලුණු ටිකක් එකතු කරගන්න. එකතු කරගෙන තව ටිකක් මේක හොඳින් කලවම් කරගන්න. දැන් අපි මේ වටලප්පම් එකට ඕන කරන මිශ්‍රණය හදාගෙන තියෙන්නේ. තඹ ගන්න ඕන තැටියත් ලෑස්ති කරගෙන තියෙන්නේ. දැන් මේ මිශ්‍රණය මේ තැටියට මේ වගේ එකතු කරගන්න. මේ වගේ මිශ්‍රණය එකතු කරගත්තට පස්සේ මේ වටලප්පම් එක හොඳින් උමාලයෙන් විනාඩි 45ක් පැයක් විතර තඹ ගන්න ඕන. හොඳින් උමාලයෙන් තමයි මේක තඹ ගන්න ඕන. ඔයාලට මේක ස්ටීමරයක් පාවිච්චි කරලා හරි නැත්නම් රයිස් කුකර් එක පාවිච්චි කරලා හරි මේ වටලප්පම් එක උමාලෙන් තඹ ගන්න පුළුවන්. විනාඩි 45ක් විතර හොඳින් උමාලෙන් තඹ ගන්න.
මේ තියෙන්නේ මම ඒ විදිහට හුමාලෙන් තඹගත්තු වටලප්පන් එක. මේක හොඳට තැම්බිලා තියෙන්නේ. දැන් අපි මේ වටලප්පන් එක වෙනම භාජනයකට මේ වගේ දාගන්න ඕන. ඔයාලට මේ වෙලාවේදී මේ වටලප්පන් එක උඩින් කජු ටිකක් තියලා මේක සරස ගන්න පුළුවන්. හරි, අපි දැන් බලමු මේ වටලප්පන් එක කෑල්ලක් කපලා කොහොමද මේක තැම්බිලා තියෙන්නේ කියලා. ඔයාලට පේනවා ඇති හොඳට මේ වටලප්පන් එක තැම්බිලා හැදිලා තියෙනවා. දැන් මම මේකෙන් මේ වගේ කෑල්ලක් කාලම ඔයාලට පෙන්නන්නම් කොහොමද රස කියලා කියන්න. හොඳටම තියෙනවා, හොඳ රසයක් තියෙනවා. අපි හකුරු පාවිච්චි කරේ නැහැ කියලා නැහැ. සීනි පාවිච්චි කරාට හොඳ ඒ වගේම හොඳට මේ වටලප්පන් එක හැදිලා තියෙනවා. ඔයාලත් ඉතින් මම මේ පෙන්නපු විදිහට අමුද්‍රව්‍ය තුنين හකුරු නැතුව මේ වටලප්පන් එකක් හදලා බලන්න ඉතාමත් පහසුයි. ඒ වගේම ඉක්මනින්ම ඔයාලට හදාගන්න පුළුවන්.